Hello friends, ඉතින් අදත් පිළිගන්නවා තිලෙක්ස් YouTube channel එකට. ඉතින් අද ගෙනල්ලා තියෙන වෙනස්ම වීඩියෝ එකක්. ඒ කියන්නේ ඉතින් ව්ලොග් වත් චැලෙන්ජ් සීරීස් එකේ වීඩියෝ එකක්වත් නෙමෙයි. අපිට පොඩි අවුලක් වුණා අපේ channel එකේ. අපි වීඩියෝ එකක් කරා දෙසැම්බර් 30 හරියටම කරේ. ඔයාලට දෙසැම්බර් 31 වෙනිදාට අපි අප්ලෝඩ් කරන්න ගියේ අලුත් අවුරුද්දේ අන්තිම වීඩියෝ එක විදියට. ස්පෙෂල් වීඩියෝ එකක් අපි මේ රෙකෝඩ් කරනවා කියලා කිව්වා ඔයාලට. ඒ වීඩියෝ එක තමයි අපි කරලා තිබ්බේ. දෙසැම්බර් 30 තමයි ඒක කරේ. ඉතින් ඒක පොඩි අවුලක් ගියා. අවුලක් ගියා කියන්නේ වීඩියෝ එකේ නෙමෙයි අවුල ගියේ. අපි එඩිට් කරන කම්පියුටර් එකේ හાર્ඩ් ඩ්‍රයිව් එකේ පොඩි අවුලක් ගියා. හાર્ඩ් ඩ්‍රයිව් එක ඉතින් පිච්චුණා නේද? ඒකේ තිබ්බ ඔක්කොම වීඩියෝ ෂොට් එක මුකුත් නෑ දැන්. ඉතින් කට්ටියටම අවුල් ඔක්කොම හිටියා වීඩියෝ එකේ, ස්පෙෂල් වීඩියෝ එකේ. ගොඩක් වියදම් කරා වීඩියෝ එකට. ඉතින් ඒ ගැන නම් අපි හිතන්නේ නෑ. ඒත් අපිට අවුල තියෙන වීඩියෝ ෂොට් ගොඩක් තිබ්බා ඒ වීඩියෝ එකේ. අපරාධේ ගොඩක් එඩිට් කරලා තිබ්බේ. අපි භාගයම එඩිට් කරලා තිබ්බේ. ඒකයි අවුල. ඉතින් ඔයාලට වීඩියෝ එකක් අපි දැම්මේ නෑ දැන් දවස් 10කින් විතර. ඔයාලට අපි අමතක වෙලා නෑ කියලා අපි හිතනවා. අපිට නම් ඔයාලා හැමෝම මතකයි. ඉතින් මේක අපි මේ සිද්ධිය කියන්න තමයි ඔයාලට මේ වීඩියෝ එකෙන් අපි මේ වීඩියෝ එක ඔයාලට ගෙනාවේ. ඉතින් ඔයාලා හැමදාමත් අපේ channel එකත් එක්ක රැඳිලා ඉන්න ඉස්සරහට හොඳ වීඩියෝ එකක් ගෙන අලුත් අවුරුද්දේ අපි දැන් අපේ ප්‍රශ්නයට හොඳ විසඳුම් වගයක් හොයාගෙන තියෙන්නේ. අපි ඒකත් එක්ක දැන් මේ කියන්න ආවේ. ඉතින් අපි හાર્ඩ් ඩ්‍රයිව් එකක් දැන් ගෙන්නලා තියෙන්නේ. ඒකත් මේවා කරලා දැන් අලුත් වීඩියෝ එකක් අපි කරන්න ඕනේ. ඒකත් කරලා අපි ඉදිරියේදී ඔයාලට වීඩියෝ එකක් ලබා දෙනවා අපේ channel එකෙන්. ඉතින් කට්ටිය අපේ channel එකත් එක්ක රැඳිලා ඉන්න අනිවාර්යෙන්ම කවුරුත් අපි අමතක කරන්නේ නැති වෙන නේද කට්ටියනේ. කවුරුත් අමතක කරන්නේ නැති වෙයි කියලා අපි හිතනවා අපේ channel එකේ. ඉතින් මේ විදිහට තමයි වීඩියෝ එක වෙන්නේ. අපි ඔයාලට කිව්වා ඉදිරියේදී වෙන දේවල්. ඉතින් අපේ channel එකත් එක්ක අනිවාර්යෙන් රැඳිලා ඉන්න ඉස්සරහට හොඳ හොඳ වීඩියෝ එනවා. channel එක අනිවාර්යෙන් subscribe කරන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.